ආයිබෝවන් වනක්කම් අස්ලාම් වාලිකුම් අපේ රටේ ජනතාව බලාපොරොත්තු වෙන අහිංසක බලාපොරොත්තු ටිකක් තියෙනවා. ඒ අහිංසක බලාපොරොත්තු සඳහා මම අධ්‍යයනය කළ අනිත් ජනාධිපති අපේක්ෂකවරුන්ගේ ආර්ථික සැලසුම් ඒවට විසඳුම් දීලා නැහැ. ඒ කියන්නේ ජනතාවගේ හිතේ තියෙන දේ නෙමෙයි කළා තියෙන්නේ ඒ අයගේ හිතැඟියාවල්. මම ඒක එකක් ගන්නම්. ඒ තමයි නිවසක් හදාගන්න. නිවස හදාගන්න නම් සෙවිලි ටික අවශ්‍ය වෙනවා, විදුලි ඒ උපකරණ ටික අවශ්‍ය වෙනවා, සිමෙන්ති ටික අවශ්‍ය වෙනවා. මේ වගේ මිල අද දරා ගන්න බෑ. ඉතින් එහෙමනම් අපි කරන්න ඕන කොහොමද අපි මගේ ආර්ථික වැඩපිළිවෙල තුල තියෙන්නේ 300ට තියෙන ඩොලර් එක 150ට ගේන්නේ. ඒ වැඩපිළිවෙල ඕනම ප්‍රශ්නයක් සඳහා මම උත්තර දෙන්න සූදානම් 150ට ගේන විදිය. ඒ වගේම තමයි මේ වගේ දිදාලා තියෙන බදු වලට පුළුවන් තරම් ඒ සඳහා ලිහිල් කළා ඉවරලා ජනතාවගේ අපේක්ෂා වෙනුවෙන් දෙන්න පුළුවන් සහයෝගය ලබා දීම. ඒ වගේම තමයි අනිත් කාරණේ වාහනයක්. දැන් දේශපාලඥයා සමග ඇයි ලොකු අයිරයක් තියෙන්නේ? හිතනවා මේ මිනිස්සු දේශ ආණ්ඩුවෙන්ම කනවා, ආණ්ඩුවෙන්ම බොනවා, ආණ්ඩුවේ ගෙදරත් ඉන්නවා ලැගගෙන එහෙමනේ කියන්නේ. ඒ ඉන්න ගමන් ආණ්ඩුවේ වාහනේත් යනවා. බෑ අපිට වාහනයක් ගන්න බෑ. අපිට වාහනයක් පදින්න ඉඩකුත් නැහැ. ඒ ඇයි? ඔබේ වාහනේ අද බලන්න මම උදාහරණ කීපයක් දෙන්නම්. රටේ නීතිය තියෙන බ්‍රෑන්ඩ් නිව් වාහන පමණයි ගේන්න පුළුවන්. ඔබ දන්නවද ලෝකයේ දියුණුම රටක් වෙච්ච එංගලන්තය ජපානයෙන් අවුරුදු 25ක් පරණ ගෙනීමේ හැකියාව තියෙනවා. ඔස්ට්‍රේලියාවට අවුරුදු 25ක් පරණ වාහනයක් ගෙන යාමේ හැකියාව තියෙනවා. නවසීලන්තයට වසර 25ක් පරණ වාහනයක් ගෙන යාමේ හැකියාව තියෙනවා. මේක ඔබෝද්දට හොඳට අවබෝධ කරගන්න. අපේ රට කියන්නේ මෙච්චර ආර්ථික වශයෙන් කඩා වැටලා තියෙද්දි බ්‍රෑන්ඩ් නිව් වාහන ගේන්න කියලා. මේකට ඉතින් අර මොකද්ද ගමේ නම් හොඳ භාෂාවල් තියෙනවා. මගේ පාලනයක් යටතේ මම වසර 15ක් පැරණි වාහනයක් මේ රට ගේන්න අනුමැතිය ලබා දෙනවා. ඒයි කෘෂිකර්මාන්තයේ වේවා. ඒ වගේම කාර්මිකාංශයේ වේවා. සේවාංශයේ වේවා. සංචාර කර්මාන්තයේ වේවා. මේ වගේ රැකියාවක වගේම දියුණු වෙන්නත් සාමාන්‍ය පවුලක අර වාහනයක වෙච්ච සිහිනය ඉෂ්ට කරන්නත් කෙටි කලක් තුල හැකියාව මේක තියෙනවා. අපිට ඩොලරුත් අවශ්‍යයි. ඩොලර් ටික යවන්න බෑ. දැන් බ්‍රෑන්ඩ් නිව් ප්‍රියස් කාර් එකක් ගත්තොත් මම උදාහරණයක් දෙන්නම්. හයිබ්‍රිඩ් ප්‍රියස් කාර් එක බ්‍රෑන්ඩ් නිව් එකක් වුණොත් ඩොලර් වලින් ගත්තොත් සාමාන්‍යයෙන් ඩොලර් 45,000ක් විතර යනවා. ඒ කියන්නේ 1,35,00,000ක්. මීට පෙර නම් දැන් තියෙන බදු එක ගත්තොත් කෝටි 2ක් වෙනවා. 2024 බ්‍රෑන්ඩ් නිව් ප්‍රියස් එක. ඒකත් ගේන්න බෑ තහංචි දාලා තියෙන්නේ. මම මේ තහංචි අරිනවා පාලකයා විදියට. වාහනේ ගේන්න ඔබට දෙනවා. දැන් ඩොලර් 45,000ක් යන ප්‍රියස් එක 2010 ප්‍රියස් එකේ ගාන කීයද? ඩොලර් 5000යි. ඒ කියන්නේ රුපියල් වලින් ලක්ෂ 15යි. 2010 ප්‍රියස් එකක් කියන්නේ ඉතා හොඳ මට්ටමේ තියෙන වාහනයක් ජපානයේ. මොකද ජපානයේ මාර්ග ටික හොඳයි. ජපානයේ වාහන පාවිච්චි කරන විදිය හොඳයි. ඒ ප්‍රියස් එකත් හයිබ්‍රිඩ් වාහනයක්ම තමයි. මෙන්න මේ වාහනේ 2010 ගෙද්දි ඩොලර් 45,000ක් බ්‍රෑන්ඩ් නිව් වාහනයකට අපේ ඩොලර් පිටරට පහු ගිය කාලේ යව්වා වෙනුවට වාහනේ අවශ්‍යතාවයේ සපිරෙනවා. අපි යවන්නේ ඩොලර් 5000යි. මොකද 2010 ප්‍රියස් එකට වෙන්නේ ඩොලර් 5000යි. ඩොලර් 5000 කියන්නේ ලක්ෂ 15යි. මගේ ප්‍රතිපත්තිය යටතේ මේකට බදු වැදුනොත් සාමාන්‍යයෙන් 3 in 1 ලක්ෂ 5යි ලක්ෂ 20කට ප්‍රියස් එකක් ගේනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම තමයි ට්‍රක් රථයක්. මේ රටේ ව්‍යාපාර කරන්න නම් කර්මාන්ත ටික පටන් ගන්න නම් ට්‍රක් රථේ එන්න ඕන. ට්‍රක් රථයක් අද කීයද? ට්‍රක් රථයක් ගේන්න ගියොත් ඩොලර් 40,000 45,000ක් වෙනවා බ්‍රෑන්ඩ් නිව් එකක්. අද තියෙන බද්දත් එක්ක ගත්තහම ට්‍රක් රථයක් ගේන්න ඕනේ 1,50,00,000ක් විතර.
ඩොලර් ඕන පිටරටට යවන්න 40000ක් 45000ක් විතර. හැබැයි 2010 ට්‍රක් රථය ජපානයේ ඉතා ඉහළ මට්ටමක තියෙනවා. මේ ට්‍රක් රථය ගවන්න අවශ්‍ය වෙන්නේ අපිට සාමාන්‍යයෙන් ඩොලර් 7000ක් විතර ප්‍රමාණයක්. ඩොලර් 7000යි අවශ්‍ය වෙන්නේ. සමහරට 6500යි. ඒ වගේම තමයි අන්න එතනදී ලක්ෂ 21ක් විතර වෙන්නේ මේක රුපියල් වලට පරිවර්තනය කරාම. ට්‍රක් රථයට අපි ලොකු බද්දක් ගන්න ඕනේ නැහැ. මොකද කර්මාන්ත දියුණු කරන්න නම් ඒ පහසුකම් දෙන්න ඕනේ. 120යි බද්ද දාන්න ඕනේ. එතකොට ට්‍රක් රථයක් ගෙනීමේ හැකියාව ලක්ෂ 25ට තියෙනවා. අපි කතා කරනවා සංචාරක කර්මාන්තයක් ගැන. අපි කතා කරනවා සංචාරකයෝ 4 ගුණයක් ගේන එක ගැන. එහෙමනම් සංචාරකයාට ආපුවාම පහසුවෙන් යන්න පුළුවන් සුපෝභෝගී බස් රථයක් දෙන්න ඕනේ. ඒ විතරක් නෙමෙයි දේශීයව. හරි. පාසල් ටිකට යන බස් රථේ අද සමහර අර පොඩි වෑන් එක හිරවල යන්න වෙලා තියෙන්නේ ඇයි? මේ පාලකයෝ දාපු ගොන් තීන්දු නිසා. අඥාන තීන්දු නිසා. බස් රථයේ 2010 රෝස බස් රථයේ වේවා කෝස්ටර් බස් රථයේ වේවා 2010 බස් රථයක් ගේනකොට අපිට යන්නේ කීයද ඩොලර් සාමාන්‍යයෙන් 7500යි මේකටත් අපි ගහන්න ඕන 120යි බද්ද හරි ඒ එතකොට අපිට ගේන්න පුළුවන් උදාහරණයක් විදියට ගත්තාම ලක්ෂ 35ක් විතර වෙනකොට හොඳ බස් රථයක් මේ රට ගෙනීමේ හැකියාව තියෙනවා අපි නිකන් හිතමු අර පොඩි මේ ගොවි ජනතාවට දෙන්න බඩි ට්‍රක් එකක්. ඒ බඩි ට්‍රක් එකක් ගෙනීමේ හැකියාව තියෙනවා අද ගේන්න ගියොත් එහෙම ඩොලර් 30000ක් විතර. අර චූටි බට්ටෙකුට පිට රටට යවන්න ඕන. හැබැයි 2010 ගේනවා නම් මේකට අපිට යන්නේ ඩොලර් 2000යි. ඩොලර් 2000 කියන්නේ ලක්ෂ 6යි. බද්දත් එක්ක ගත්තොත් ලක්ෂ 8යි 10යි අතර ගේන්න පුළුවන් වෙනවා බඩි ට්‍රක් රථය. අර වැගන් ආර් කියලා චූටි වෑන් එකක් තියෙනවා. ඒ වෑන් එකට මේ තරුණියෝ කැමති. ඒ වෑන් එකේ මිල කීයද මේ රටේ? ලක්ෂ 95යි. එතකොට වැගන්නාර එකක් පිට රටින් ගේනවා නම් ඒකටත් යනවා ඩොලර් 30000ක් විතර. හැබැයි වැගන්නාර එක අපි 2010 වැගන්නාර එක ගන්නවා නම් ඒකට යන්නේ ඩොලර් 3500ක් විතර. එතකොට වැගන්නාර එකක් ලක්ෂ 15කින් වගේ පදින්න පුළුවන් හැකියාව හදනවා. පිට රටට යවන ඩොලර් වලින් 6න් 5ක් අපි ඉතුරු කරනවා. තොර වාහන අවශ්‍යතාවය අපි ඉෂ්ට කරන මොකද හේතුව මේ රටේ අපි වාහන හදන්න මේවා හිතන්න එපා ඉස්සල්ලා අපි රට ඇතුලෙන් දේශීය අපිට කරන්න පුළුවන් නිෂ්පාදන ටික කරමු මං ඉස්සල්ලා කිව්වේ ඒකයි අපි පෑනක් ගේන්නේ පිට රටින් නම් ආය කට්ට ගේන්නේ පිට රටින් නම් වෙසක් කූඩුව ගේන්නේ පිට රටින් නම් බකට් එක ගේන්නේ පිට රටින් නම් ක්‍රීම් බෝතලේ ගේන්නේ පිට රටින් නම් ඉන්දියාවේ හදනවා නම් බෙහෙත් මේකෙන් භාගයක් අපිට බෙහෙත් ටික හදන්න බැයිද ලුණු ටික ගේන්නේ පිට රටින් නම් අල ටික ගේන්නේ පිට රටින් නම් ඉඟුරු ටික ගේන්නේ පිට රටින් නම් මෙන්න මේවා අපි ඉස්සල්ලා කරමු ඒ සඳහා අවශ්‍ය වෙන වාහන ටික අපිට ගේනකොට මම ඉස්සල්ලා කිව්වේ ඒකයි අපේ ප්‍රධාන ප්‍රශ්නේ අපිට ඩොලර් අවශ්‍යයි ඒ වගේම ප්‍රවාහනය සඳහා පහසුකම් අවශ්‍යයි දරු පවුලගේ සිහිනයේ වාහනයක් අවශ්‍යයි අන්න මගේ ওই ක්‍රමවේදය තුල ඔබට පේනවා ඇති අපි පිට රටට යවන ඩොලර් රෝලින් 100ට ගත්තොත් 80%ක්ම ඉතිරි කරගෙන 20කින් අපිට පුළුවන් වෙනවා අපිට අවශ්‍ය වාහන ටික ගේන්න. ඒ වගේම ජනතාවට ලොකු බරක් නැතුව සහන බද්දක් එක්ක ඒ අයගේ අපේක්ෂාව ඉෂ්ට කරගන්න පුළුවන් වෙනවා. ඒක අංක එක. ඒ වගේම තමයි එතනින් එහාට ගිහිල්ලා අපි බලනවා මේ කර්මාන්ත ටික කොහොමද? අපිට තියෙනවා ඊළඟ වගකීම අපි කොහොමද කෘෂිකර්මාන්තේ අපේ රට ආර්ථික වශයෙන් ඊළඟට ගොඩ ගන්න. අන්නේ කෘෂික මේ රට ගොඩ ගන්න ප්‍රධාන පැති හතරක් තියෙනවා. එකක් තමයි සංචාරක කර්මාන්තය. අනිත් එක තමයි කෘෂි කර්මාන්තය. අනිත් එක තමයි කාර්මිකාංශය. අනිත් එක තමයි සේවාංශය. මෙන්න මේ අංශ ටික අපි ඔසවන්න ඕන එකපාර. මේ අංශ ටික එකපාර ඔසවන්න ඕන. ඒ අංශ ටික ඔසවනකොට අපේ රටේ තරුණයෝ රස්සාවක් නැතුව යන්නේ මන් නැතුව ඉන්නවද? ඉන්නේ නැහැ. රස්සාව අපිට එයාට දෙන්න පුළුවන් පහසුකම මෙතන එනෝ. කර්මාන්ත ටික කරන්න නම් මොකද්ද කරන්න ඕන? අපි කියන්න ඕන අර අදරෑගේන නීති නෙමෙයි. අපි වසරක් ඇතුළත අපි ඉදිරි වසර තුල මේ රටට ඉදිරි අවුරුදු 30ක් ආය කට්ට, ස්ටේප්ලර් කට්ට, ඉන්දි කට්ට මේ බාණ්ඩ ගේන්නේ නැහැ. පටන් ගන්න නිෂ්පාදන. පටන් ගන්නේ නැද්ද? ඒ සඳහා අවශ්‍ය යන්ත්‍ර උපකරණ වලට සම්පූර්ණ බදු සහන දෙන්න.
කාර්මික විප්ලවයක් අපි පටන් ගන්නෙ මගේ පාලනය යටතේ. අන්නේ කාර්මික විප්ලවය තරුණ කාර්මික විප්ලවයක් අපි පටන් ගන්න ඕන. කෘෂිකර්ම විප්ලවය ගැන මම කියන්නම්. මේ තරුණ කාර්මික විප්ලවයත් එක්ක පිට රටින් ගේන නිෂ්පාදන ටික අපි කියනවා මේ දේ වසරකින් නවත්තනවා, මේ දේ වසර දෙකකින් නවත්තනවා ව්‍යාපාර ටික පටන් ගන්න කියලා. අනිවාර්යෙන් තරුණයෝ පටන් ගන්නවා. හරි. ඒ අද සෙල්ලම් බඩු ටික ගේන්නේ පිට රටින්. ඇයි සෙල්ලම් බඩු ටික අපේ රටේ හදන්න බැරි? හදන්න පුළුවන්. ප්ලාස්ටික් භාණ්ඩ භාණ්ඩ ටික ගේන්නේ පිට රටින්. හැම දෙයක්ම ඒ වගේම තමයි අප එතනින් එහාට අපනයනයට අවශ්‍ය කොච්චර නිෂ්පාදන මේ රටේ තියෙනවා. අද යන්නේ හැමදේම ස්වභාවික දේවල් එක්ක. අද අර මෙච්චර කල් පාවිච්චි කරපු ප්ලාස්ටික් කොස්ස වෙනුවට ප්ලාස්ටික් බ්‍රෂ් එක වෙනුවට නැවත කෙඳිවලින් හදන බ්‍රෂ් එකට කොස්සට ලෝකේ යන රැල්ලක් දැන් පටන් අරගෙන තියෙනවා. එහෙමනම් අපිට කොච්චර ස්වභාවිකව අපිට ලැබිච්ච දේෙන් නිෂ්පාදන ඇති කළා හොඳ නිමාවක් එක්ක ලෝකෙට ගෙනියන්න පුළුවන්ද? නිමාව වැදගත්. අන්න එතනින් කාරණා දෙකක් ඉෂ්ට වෙනවා. එකක් අපේ ඩොලර යන එක නවතිනවා. මොකද දැන් වෙලා තියෙන්නේ අපි ඩොලර යවන එක අඩු කරගන්න ඕනේ. අනිත් එක දේශීය නිෂ්පාදනයත් එක්ක රැකී ආරක්ෂා ටික ඇති වෙනවා. අංක 1. ඊළඟට කෘෂිකර්මාන්තය ගන්න. කෘෂිකර්මාන්තය ගත්තොත් ඔබ දන්නවා කෘෂිකර්මාන්තයේ තියෙන අර්බුදය තමයි දැන් එක උදාහරණයක් මම ගන්නම්. අපේ කුඹුරු හෙක්ටයාරයකින් ඒ කියන්නේ අක්කර 5කින් අපි ගන්නේ සමාවෙන්න කුඹුරු හෙක්ටයාරකින් අක්කර 2කමාරකින් එදා අපේ 100ලට අක්කර 5ක් දුන්න හෙක්ටයාර 2ක් දැන් දෙන්නේ 1 හෙක්ටයාරයයි ඒ කියන්නේ අක්කර 2කමාරයි අක්කර 2කමාරකින් ලැබෙන V කිලෝ ප්‍රමාණය රජයේම කියලා තියෙන වී කිලෝ 4500ක් ලැබුණොත් ඇති කියලා. හරි. නමුත් ජපානයේ හෙක්ටයාරයකින් වී කිලෝ 13000ක් ගන්නවා. ඒ ජපානයේ වගා කරන්නේ අවුරුද්දකටම එක කන්නේයි. මොකද සීත ඍතු එක්ක වගා කරන්න බෑ. හැබැයි අවුරුද්දම ඒ අය පරිභෝජනයට අරගෙන සහල් ප්‍රමාණයක් ඉතුරුත් වෙනවා. එහෙමනම් නව කඩිනමින්ම අපි පරේෂණ සඳහා වැඩි අපේ රටේ පරේෂණ සඳහා මෙතෙක් කල් දුන්න අවධානයේ මදිපාලකයෝ ඒ සඳහා අවධානය දීලා අස්සන්න වැඩි වී ප්‍රභේද ඇති කරන්න ඕන. ගුවන් හිටවීමේ යන්ත්‍ර ටික උපරිමයෙන් දෙන්න ඕන බදු සහන ඇති කළා. මොකද පඳුරු දාලා ගුවන් ගහන්නේ එතකොට. ඒ වගේම තෙල් ලිසින ඩ්‍රෝන යානා ටික ගෙනල්ලා දෙන වැඩපිළිවෙල අපි හදන්න ඕන. අන්න අස්සන්න වැඩි වෙනවා. අන්නේ ඉඩම් ටික අපිට වෙනත් භෝග වගා කිරීම සඳහා යොදා ගැනීමේ හැකියාව තියෙනවා. වන සංරක්ෂණ, වනජීවි, ගංගා වැව් මේ ජලාශ පද්ධතියේ ඒ වන සංරක්ෂණ වනජීවි ඉඩම් ටික හැරියක් තවත් තියෙනවා අපි භාවිතයට ගන්න පුළුවන් කෘෂිකර්මයට භාවිතයට නොගන්න හෙක්ටයාර් ලක්ෂ 24ක් හෙක්ටයාර් ලක්ෂ 3ක් තරුණ ව්‍යවසායකින්ට නව කෘෂිකර්මාන්තය සඳහා අපි ලබා දිය යුතු වෙනවා. අන්න එතෙන්දී මොනවද කරන්නේ? මම එක උදාහරණයක් දෙන්නම්. උතුරු පළාතේ තෘණබිම් විදියට කැලෑමකුත් නැති තෘණබිම් විදියට හෙක්ටයාර් 50000ක් තියෙනවා. හැබැයි අපි අලයි ලුණු ඉගෙනුවා ඉන්දියාවේ. ඇයි අපිට මෙතන වගා කරන්න දෙන්න බැරි? මෙන්න මේ වැඩපිළිවෙල තමයි ප්‍රායෝගික වැඩපිළිවෙල අවශ්‍ය වෙන්නේ. අද අවුරුදු දෙකෙන් තේ අස්වැන්න ගන්න පුළුවන් තේ නව වැඩපිළිවෙල ගේන තරුණයෝ ඉන්නවා. ඒවට ඉඩ දෙන්න ඕන. ඒ වගේම අගේ එකතු කළ නිෂ්පාදන ටිකට අපි අවධානය දෙන්න ඕන. ඒ වගේම තමයි ඊළඟ අපේ රට ආර්ථිකයෙන් මුදල් ගේන්න පුළුවන් සංචාර කර්මාන්තේ. පවුල් පිටින් අපේ රටේ සංචාරයට කවුරුත් එන්නේ නැහැ. ඇයි පවුලකට ඇවිල්ලා අපේ රටේ කරන්න දෙයක් නැහැ. තීම් පාක්. ඒ නිසා තේමා උද්‍යාන ටික අපි පටන් ගන්න ඕන. අපේ ලෝකයේ ලස්සනම සුරතල් මත්ස්‍යෝ අපි පිටරටට යවනවා. හැබැයි මින්මැදුරක් නැහැ ඇවිල්ලා බලන්න. අන්න ඒ වගේම තමයි මෙඩිකල් ටුවරිසම්. අති දක්ෂ වෛද්‍යවරු අපේ රටේ ඉන්නවා. ප්ලාස්ටික් සත්කම් වේවා. ඒ වගේම විශේෂ දන්ත සත්කම් වේවා. දන්ත ඒවා වෙනස් කිරීම් එලිපහ ගැනීම මේ සියල්ලම මෙඩිකල් ටුවරිසම් එක ඉතා ඉහළ තැනකට ගෙනියන්න පුළුවන් වෙනවා. ඒ වගේම තමයි එඩියුකේෂන්. මම ඒක අධ්‍යාපනයේදී කියන්නම්. එඩියුකේෂන් ටුවරිසම් එක. මෙන්න මේ කාරණා විශේෂයෙන් මම මගේ පාලනයක් තුළ ගොඩනගන්න කටයුතු කරනවායි කියන එක මම මෙතෙන්දී විශේෂයෙන් සිහිපත් කරනවා. ඒ වගේම සේවාංශය. ඉතින් මම මේ රට ගොඩ ගැනීමේ වගකීම උපරිම වශයෙන් අරගෙන ඔබ වෙනුවෙන් කටයුතු කිරීමේ වගකීම මම බාර ගන්නවයි කියන එක මේ වෙලාවේදී සිහිපත් කරනවා. ඔබට තෙරුවන් සරණයි. බොහොම ස්තුතියි.